Niggas in my grill tryna phase me. Hello friends, ඔන්න ඉතින් අද ඔයාලා එකතු වෙලා තියෙන්නේ මගේ දෙවෙනි ව්ලොග් එකත් එක්ක. ඉතින් අද අපි යන්න යන්නේ දන්සල් වදින්න. මේ එන වෙසක් එකට, ඒ කියන්නේ මේ අදනේ වෙසක්. ඒ කියන්නේ මං ඔයාලට මේක දවස් දෙකක් එකක් විතර පහු වෙලා දායි. ඉතින් අද අපිට හින්දා මං අදට වෙසක්, අද වෙසක් කියලා කියන්නම්. ඉතින් අපි දන්සල් වදින්න යන්නේ ත්‍රිවිල් එකේ. එහෙනම් අපි දන්සල් වදින ගමන් හම්බෙමු. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි දැන් ත්‍රිවිල් එකට යන්න උඩට යන ගමන් ඉන්නේ. ඉතින් අද අපි යන්නේ සීයාගේ ත්‍රිවිල් එකේ. එහෙනම් ත්‍රිවිල් එකට ගියාට පස්සේ හම්බෙමු. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි ත්‍රිවිල් එකේ යන ගමන් ඉන්නේ. දන්සලකින් එහෙනම් සෙට් වෙමු. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි දන්සල් වදින්න යන්නේ තනියම නෙමෙයි. මේ ඉන්නේ අපේ ආච්චි, අර ඉන්නේ අපේ අම්මා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මට මේ වීඩියෝ එකේ ගොඩක් දුරට ඩබ් කරන්න වගේ ඩබ් කරන්න තමයි වෙන්නේ. ඒකට මට සමා වෙන්න. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔය එළවන් යන්නේ අපේ සීයා. ඉතින් අපේ පළවෙනි දන්සල කඩල දන්සල. ඉතින් අපි කඩල දන්සලෙන් කඩල එක්කුත් ගත්තා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඊළඟට හම්බුනේ සුප් දන්සල. ඔය ඉන්නේ ඒකේ තමා. ඉතින් සුප් දන්සලෙන් සුප් එක්කුත් ගත්තා. ඉතින් අපේ ඊළඟ දන්සල වුණේ රයිස් දන්සලක්. ඉතින් ඔය ඉන්නේ රයිස් දන්සලේ. රයිස් දන්සලත් කාලා ඉවරයි. දැන් ඉතින් ගෙදර යන්න තමයි යන්නේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ගෙදර යනකොට පොඩ්ඩක් රෑ වුණා. ඔය ෆ්ලෑෂර් ලයිට් ගහගෙන වීඩියෝ කරන්න. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මගේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මගේ වීඩියෝ එක දැක්ක තියෙන දේවල් කියන්න තියෙන දේවල් පහළින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අදට අපි ගියා. මම ඇසල ව්ලොග්.